අයිබෝන් ඔයා මේක තුල ඇන් එස්එල් තරුෂ ඇකඩමි YouTube channel එකෙන් එන තවත් brand new episode එකක් එක්ක ඉතින් අද මම මේ වීඩියෝ එකේදී කියලා දෙනවා Photoshop පාවිච්චි කරලා multi panel world art එකක් නිර්මාණය කරගන්නේ කොහොමද කියලා ඉතින් ඔයා දැකලා ඇති මෙන්න මේ වගේ ලස්සන world art ගොඩක් අපිට බලා ගන්න පුළුවන් වෙනවා මාකට් එකේ ඉතින් අතරම මේවා ගන්න බෑ ගොඩක්ම price එකකින් වැඩි ඉතින් අද මම කියලා දෙනවා ඔයාගෙම කියලා ඔයා කැමති ෆොටෝ එකක් තෝරගෙන ඔයාම ඩිසයින් කරලා ඔයාම වෝල් ආර්ට් එකක් නිර්මාණය කරගන්නේ කොහොමද කියලා. ඉතින් වීඩියෝ එකට ගිහින් අපි මේ ගැන කතා කරමු. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පොඩි දෙයක් කියන්න තියෙනවා. ඔයා තාමත් channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපිව subscribe කරලා පැත්තෙන් තියෙන bell icon එකක් click කරලා තියාගන්න. ඉතින් bell icon එක click කරොත් විතරයි අපි වීඩියෝ එක upload කරපු ගමන් ඔයාට notification මාර්ගෙන් ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. एवगे चैनल अलूत के बलगन पुलवा मगे चैनल मैंने मे वगे वीडियो गणनावती है इन वीडियो बला वीडियो हों चल सब्सक्राइब कर हरियाणा थी मगे नम तरोशन दिशा अपियाम वीडियो कट वीडियो कट गेम बल्लाटे अपीम डिजाइन करगा फोटोशॉप ऐप को ओपन करोनी मम्मी मे इधर मगे फोटोशॉप ऐप को ओपन करगा हरी इट बस वैट तीन फाइल लोट है फाइल लोट की मेतन न्यू की आने न्यू की सर क्लिक करगा इट बस वैट मेन मे वगे बॉक्स लो इतने मेतन वैट करा तीन मेन मे वगे पोटी पोटी देवाल फील करतर वह मेतन कस्टम की मेन मे कस्टम की तीयागा इट अट मुलिम हदान तीन वित् इतनी वैगे मेतन पिक्सल की नैट तीन मेन मेतन क्लिक करला पिक्सल की मारूण हर इट पास मेतन विदा नमसी विस मालीन दी लिखने विसम हाईदा असू एक अनिवार्य में पिक्सल की अरे इट पास रेसल्यूशन कदा तूसी केवगेम पिक्सल पिक्सल इंच की तोरगा अरे इट पास कलर मोड भी तीर देना आरजीबी कलर एक पास बैकग्राउंड भी तीर देना ट्रांसपेरेंट इत मम्मी मे तीर मेन मे ट्रांसपेरेंट तोरगा अरे इट पास मे बॉक्स ओके करना इसलिए मैं मेवागे को मेतन किसम कल बलगन पुलवन मेन इतना मेक एडिट करना पहास मेन मेहद्र पोडा लुक करना मम्मी मेहद्र पोडा लुक करना मेक बाग मेक वेन्वेलना तीन वाट पुल मेन मेद उड़ा गिम मेक अतारी इट पास बलगन पुलवा फोटोशॉप विंडो वेकट मेक अडवा इट पास बलगन पुलवा वंगत पे उड़ीदल पहालट मेन मेवागे टूल्स गणना तीन इतनी मेतनी होया तूरगा मेन मे टूल रेक्टांगल टूल तूरगा हर इट पास आट एक सिलेक्ट करगनी उठ पास आट पुलवा मेन मेहमती अट ओयागे हिस्कोट हर इट मेद कर्स आगनी राइट क्लिक कर ला मेन मेहमी रेक्टांगल कदगा हर इट पास बलगन पुलवा मेन मेहमी विधा अंदर रेक्टांगल मेन मेहमी ब्लैक कलर के अरे इट पास पुला मेन मेतन मूट उड़े इट पास पुला मेघ लसंट गांट मेदीन तीर हाँ अरे अपीसला मीदे मेन मेवी दीयट बॉक्स वितर तीन मूट उड़े आट पास पुलवा मेक हेम हेकरा वितर मेघ साइज से आट हाँगा तीन मेन मेतन अभी मेन मे बॉक्स टीके अदागा अरे इट पास मेन मेवी दीयट वे रेक्टांगल साइज से हदागा पुलवा मेन मेवी दीयट हाई इट पास करा तीन मेन मेतन मेन मे ईकन सारे क्लिक करना पुलवागे कीबोर्ड एंट की प्रेस करा इट पास करा तीन कंट्रोल जे बटन एक बार प्रेस करला मेकम को हदागा मम्मी मेवी एक बार प्रेस करला मेक कोपिया कदागा इट पास आप मूटे इतनी वाट पुला मूटी मेन मेवी दीट मेक दिना मेन मेतन दागा हरि इट पास पुलवा मेकूड आपाव कंट्रोल जेका ये बटन दर प्रेस करला आपाव को मैं मे विधिट मे पत्ति तीयागा हरि इट पास पुलवा मैंने मेकेम को आपाव कंट्रोल जेका प्रेस करला
කොපියක් ගන්න කොපියක් අරගෙන මෙන්න මේක මෙතන තියා ගන්න හරි ඊට පස්සේ ඔයාලට ආයෙත් පුළුවන් control එකයි j එකයි press කරලා මේකම කොපිය මෙන්න මෙතන තියා ගන්න ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මම දැන් rectangle පහක් හදාගත්තා ඉතින් ඒකට මම තෝරගත්තු තැන ඉඩ මදි වුණා ඉතින් ඒක දැන් අපි හදා ගන්න යන ගානට ලස්සනට හරි ඉස්සෙල්ලාම ඔයා මෙන්න මේ rectangle එක select කරගන්න ඕනේ ඉතින් මේක මෙහෙම select කරලා පොඩ්ඩක් මේ පැත්තෙන් තියා ගන්න ඊට පස්සේ මේක select කරා මෙතන තිබ්බා මේක select කරා මෙතන තිබ්බා හරි ඊට පස්සේ මේක select කරා මෙතෙන් ගානට ලස්සනට මෙන්න මේ විදිහට පෝලිමට අහුර ගන්න ඉතින් ගාට ලස්සනට මෙන්න මේ විදිහට පෝලිමට අහුර ගන්න මේ සේරම ටික හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මෙතන මැද තියෙන කොටුවේ මෙන්න මේක මෙහෙමම තියා ගන්න ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේකේ සයිස් එක පොඩ්ඩක් අඩු කරන්න මේකට සාපේක්ෂව මේකේ සයිස් එක පොඩ්ඩක් අඩු කරගන්න දෙපැත්තෙම එක සමානව අඩු කරගන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙතන අපි දැන් එතන බෑග්ග්‍රවුන්ඩ් එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට පික්සල් අන්න එකත් එක පොඩ්ඩක් බලන්න ලස්සන්ට ගානට හදා ගන්න එතන. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මෙතන මෙන්න මේ වගේ අයිකන් එකක් ඒකට එක සැරයක් ක්ලික් කරන්න නැත්නම් ඔයාලට පුළුවන් කීබෝඩ් එකේ එන්ටර් කී එක ප්‍රෙස් කරන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන් තියෙන මෙන්න මෙතන තියෙන කොටු උඩත් එක සැරයක් ක්ලික් කරලා මෙන්න මේ විදිහට මෙන්න මේ කොටුවේ සයිස් එකනම මේකත් හදා ගන්න. හරි ඒකත් හදාගෙන ඉවුනාට පස්සේ ඔයාලට පුළුවන් එන්ටර් කී එක ප්‍රෙස් කරන්න. හරි ඊට පස්සේ ඔයාලට තියෙන මෙන්න මේක සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ඒකත් මෙන්න මේ විදිහට හදා ගන්න. මෙන්න මේකට වැඩි පොඩ්ඩක් පොඩියට. හරි ඊට පස්සේ මෙන්න මේ රෙක්ටැන්ගල් එකත් මෙන්න මේ විදිහට සිලෙක්ට් කරගෙන මෙන්න මේ කොටුවේ ඒ කියන්නේ මෙන්න මේ රෙක්ටැන්ගල් එකේ සයිස් එකට මේකත් හදා ගන්න. ඉතින් මෙහෙම හදා ගන්න අමාරු නම් ඔයාට පුළුවන් කලිම මේ එක පැත්තක් හදාගෙන ඒ කියන්නේ මෙන්න මේ මැද රෙක්ටැන්ගල් එකේ ඉඳලා මේ පැත්ත හදාගෙන ඉවරලා මෙන්න මේක සිලෙක්ට් කරලා කන්ට්‍රෝල් J ප්‍රෙස් කරලා ඒකේ කොපියක් අරගෙන මෙන්න මේ පැත්තට ගෙනත් දා ගන්න පුළුවන්. ඉතින් එහෙම කරනවා නම් ගොඩක්ම ලේසියෙන් මේක කරගන්න පුළුවන්. හරි. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට මේක හදා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් පොඩි ප්‍රශ්නයක් තියෙනවා මෙතන. මොකද මේ එක එක ඒ කියන්නේ එක රෙක්ටැන්ගල් එක සිලෙක්ට් වෙලා තියෙන එක ඔබ්ජෙක්ට් එකක් විදිහට. ඉතින් දැන් අපි මේ සේරම එකක් කරගන්න ඕනේ. ඉතින් ඔයාලට පුළුවන් මෙතන ලේයර් පැලට් එකට යන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන උඩම ලේයර් එක සිලෙක්ට් කරගන්න එක. ඊට පස්සේ ඔයා පහළට යන්න. පහළට ගිහින් පහළම තියෙන ලේයර් එක shift key එක press කරගෙන select කරගන්න. හරි. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට layer සේරම select වෙලා තියෙනවා. හරි. ඊට පස්සේ ඔයා මේක උඩ right click කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ box එකක් ලැබෙනවා. ඉතින් ඒක ඔයා දෙන්න merge visible කියන එක. දැන් ඔයාලට කරන්න තියෙන picture එකක් තෝරගන්න එක. ඉතින් ඔයා කැමති picture එක ඔයාගේ mobile art එකට එන්න ඕනි picture එක ඔයාලට පුළුවන් තෝරගන්න. හරි. එහෙම ෆොටෝ එකක් තෝරගෙන ඉවරනට පස්සේ ඔයාලට කරන් තියෙන මෙතන ෆයිල් කියන එක උඩ ක්ලික් කරලා ඕපන් කියන එක උඩ එක සැරයක් ක්ලික් කරගන්න. නැත්නම් ඔයාලට පුළුවන් control o කියන බටන් දෙකම එකවර ප්‍රෙස් කරලා මෙන්න මේ box එක ඕපන් කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට image එකක් ඔයා තෝරගත් image උඩ select කරලා ඕපන් දෙන්න. හරි. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට මේකට උඩින් තමයි ඇඩ් වුනේ. ඉතින් ඔයාගේ මේක මෙන්න මේ විදිහට ආවනම් අවුලක් නැහැ. ඉතින් අනිත් එක නැති වෙලා නැහැ. මේ දින්නේ අපි දැන් ඉස්සෙල්ලා හදාගත්තු එක. මේ විදිහට ආවනම් ඔයාලට කරන් තියෙන මෙන්න මේක පහළට ඇදගන්න එක. හරි. පහළට ඇදගත්තට පස්සේ මේක ඔයාලට පුළුවන් පොඩි කරගන්න පොඩ්ඩක්. හරි. ඊට පස්සේ ඔයාලට කරන් තියෙන මෙන්න මේක අනිවාර්යයෙන්ම මූ ටූල් එකේ තමයි තියෙන්න ඕනේ. නැත්තම් හරියට කරගන්න බෑ. මෙන්න මේක මේ විදිහට ඇදගෙන ඇවිල්ලා ඉස්සෙල්ලා හදාගත්තු එක උඩ අතාරින්න ඕනේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට මේ ෆොටෝ එකම මෙන්න මෙතෙන්ටත් ඇතුළත් වුණා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ ෆොටෝ එක ක්ලෝස් කරන්න. හරි. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට අපි දැන් ඇතුළත් කරගත්ත ෆොටෝ එක. හරි. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ අපි ඉස්සෙල්ලා හදාගත්තු මෙන්න මේ රෙක්ටැන්ගල් ටික උඩින් මෙන්න මේ ෆොටෝ එක දාගන්න එක. ගානට බලලා මෙන්න මේ විදිහට දාගන්න. හරි. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ලේයර් පැලට් එකට යන එක. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේක උඩ රයිට් ක්ලික් කරන එක. ඒ කියන්නේ දැන් අපි දාගත්තු ෆොටෝ එක
උඩ රයිට් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ බොක්ස් එකක් ආයෙත් ලැබෙනවා. ඔයාලට මෙතන කරන් තියෙන්නේ ක්‍රියේට් ක්ලිපින් මාස්ක් කියන එක දෙන්න. හරි. ඒක දුන්නාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් වෙනවා අපි දැන් හදාගත්තු රෙඩ් ඇන්ගල් ටිකට. يعني ඒක ඉස්සෙල්ලා තිබුණේ කළු පාටින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට අපි දාගත්තු ෆොටෝ එක ඇඩ් වෙලා තිනවා. ඉතින් ඔයාලට මෙතනින් පුළුවන් ඔයාගේ ෆොටෝ එක ලස්සනට මෙන්න මේ විදිහට ඇතුළත් වෙන විදිහට හදා ගන්න. හරි. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ආයෙත් ලේයර් පැලට් එක ඕපන් කරගන්න එක. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ දෙකම කන්ට්‍රෝල් එක සිලෙක්ට් කරලා මෙන්න මේ විදිහට දෙකම සිලෙක්ට් කරගන්න. ඒ කියන්නේ කන්ට්‍රෝල් බටන් එක ඔබාගෙන අනිත් ලේයර් එක සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේක උඩ ආයෙත් රයිට් ක්ලික් කරලා මෙතන මර්ජ් විසිබල් කියන එක දෙන එක. ඒක දුන්නාට පස්සේ ඔයාලට ආපහුත් මෙන්න මේ විදිහට එකක් බවට පත් වුණා. ඒ කියන්නේ ලේයර් ගොඩක් තිබුණා. දැන් ඒක එකක් බවට පත් වුණා. හරි. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේක උඩ රයිට් ක්ලික් කරන්න. ඊට පස්සේ මේ එන බොක්ස් එකේ බ්ලෙන්ඩින් ඔප්ෂන් වලට යන්න. ඒකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ පොඩි බොක්ස් එකක් ලැබෙනවා. ඉතින් ඒක ඔයා ස්ට්‍රෝක් වලට යන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේකේ ඔයාගේ කියන්නේ ඔයාගේ ෆොටෝ එකේ රාමුව විදිහට එන්න ඕනි කලර් එක තෝරගන්න. ඉතින් මම මෙතන තෝරගන්නවා බ්ලැක්. මෙන්න මේ විදිහට. හරි. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන සයිස් එක පොඩ්ඩක් වැඩි කරලා ඔයාගේ ෆොටෝ එකට ගැළපෙන විදිහට හදාගන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා අපි දැන් හදාගත්තු ඕල් ආට් එක මෙන්න මේ විදිහට. දැන් ඔයාලට පුළුවන් ඔයාගේ ෆයිල් එකට ගිහිල්ලා මේක සේව් කරන්න. සේව් කරනකොට ඔයා මෙතන PNG කියන එක තෝරගන්න. මෙන්න මෙතන PNG කියන එක තෝරගන්න. PNG කියන එක තෝරලා ඔයාලට සේව් වෙන්න ඕනේ නමක් දෙන්න. ඉතින් මම මේක දෙනවා. දෙක තුන හතර කියලා දෙනවා. හරි. ඊට පස්සේ ඔයා මේක සේව් දෙන්න. හරි. ඊට පස්සේ ඔයාලට ආපහු මෙන්න මේ වගේ බොක්ස් එකක් ලැබෙනවා. එතන ඕකේ කියන එක දෙන්න. හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා අපේ ෆොටෝ එක මෙන්න මේ විදිහට සේව් වෙලා ඉවරයි. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට තමයි දැන් අපි හදාගත්තු වෝල් ආර්ට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ විදිහට ඔයාටත් පුළුවන් ගෙදරදීම ඔයාගෙම කියලා ෆොටෝ එකක් ඔයා කැමති ෆොටෝ එකක් දාගෙන මෙන්න මේ විදිහේ වෝල් ආර්ට් එකක් ක්‍රියේට් කරගන්න. හරි. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාට ගොඩක්ම වැදගත් වෙන්නේ ඇති කියලා. ඉතින් ඒකන අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම දිගටම මේ වගේ වීඩියෝ බලන්න channel එක subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම පැත්තෙන් තියෙන bell icon එක click කරලා තියාගන්න. ඒ වගේම තවත් යාළුවෙක්ට දැනගන්න මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම social media වල SL Darush Academy අපිව follow කරලා තියාගන්න. හරි. ඔන්න ඉතින් තවත් අලුත්ම අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.